समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्य सुनन्तो सक्मुखदम् धम्म सवन कालो अयं भदन्ता धम्म सवन कालो अयं भदन्ता धम्म सवन कालो अयं भदन्ता नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स यो चेवस्स सतं जीवे अपसं धम्ममुत्तमं एकाहं जीवितं सेयो पස්සतो ධම්මමුත්තමං අති ගෞරවනීය අපරිපවත් ඇලීගුණ ධම්මපාල පණිත හඳුරන් වහන්සේ ප්‍රමුඛ මහා සංඝරත්නයේ අවසරයි සද්ධාවන්ත පින්තුනි එංගලන්තයේ ලන්ඩන් නුවර තේම්ස් බෞද්ධ විහාරස්ථානයේ විදායක කාර්කාදී පින්වත් පිරිස අද උදේවරුේ විහාරස්ථානයට සම්බන්ධ වෙලා ටික වෙලාවක් ධර්ම ශ්‍රවණය කරන්නට මේ මොහොතේ සූදානම් වෙන්නේ. සුපුරුදු පරිදි සවස් භාගයේ මේ ධර්ම දේශනාව සිද්ධ කරන්නට අවකාශ නොලැබුණා. අද උදෑසන එහෙම නැත්නම් දහවල් කාලේ විවිධ වැඩ කටයුතු පැත්තකින් තියලා මේ හැම දිනම රැස්ුනේ තමන්ට ලැබුණු අවස්ථාවේ ඒ ධර්මලාභය ලැබීමේ අපේක්ෂාව ඇති කරගෙනයි. ඉතින් අපි ගොඩක් සතුටු වෙනවා. ධර්මයේ පිළිබඳව තියෙන උනන්දුව ඒකෙන් පැහැදිලි වෙනවා. තමන්ට අවශ්‍ය කාල වේලාවේ නොවුනත් ලැබුණු අවස්ථාව ප්‍රයෝජනයට ගනිමින් මෙලොව පරලොව ජීවිතය යහපත් කරගන්නට දහම් පදයක් ශ්‍රවණය කරන්නට මේ උනන්දු වෙන ස්වභාවය පිළිබඳව. ඒ වගේම අපි මේ ස්ථානයට විශේෂයෙන් ලන්ඩන් නුවරට මීට කලින් අපි පැමිණිලා නැහැ. මේ පළමු ධර්මචාරිකාව මේ දේශයට. ඒ වගේම අපි වඩාත් සතුටු වෙනවා මේ ස්ථානයට පැමුණුනාට පස්සේ අපේ ඇහැලීගොඩ ධම්මපාල පඬිත හාමුදුරන් වහන්සේ මෙහි වැඩ සිටින බව අපි දැනගත්තේ. ඉතින් උන්වහන්සේ ගැන දීර්ඝ කාලයක් අපි අහලා තිබුණත් අද තමයි ජීවිතේ පළවෙනි වතාවට උන්වහන්සේ මුණ ගැහුනේ. ඒ පිළිබඳව සතුටු වෙනවා. අද මේ විහාරස්ථානයේ ධර්ම දේශනාවක් පවත්වලා උන්වහන්සේවත් දැන හඳුනාගෙන අපේ ශක්ති ප්‍රමාණයෙන් දහම් කරුණු ටිකක් පහදා දෙන්නට මේ අවස්ථාව සලසා දුන්නු දායක කාරකාදී පින්වත් හැම දිනාටම කෘතවේදීව පුණ්‍යානුමෝදනා කරමින් ටික වේලාවක් ධර්ම දේශනා කරන්නට සූදානම් වෙන්නේ. අද ධර්ම දේශනාව සඳහා අපි මාතෘකා කළේ බුදුරජාණන් වහන්සේ විසින් අපේ ජීවිතය පිළිබඳවම ආපසු හැරිලා ප්‍රතිවීක්ෂා කරන්නට දේශනා කළ වටිනා ගාථා ධර්මයක් ධම්මපදයේ සහස්ස වග්ගයේහි දැක්වෙන ගාථාව. බුදුහාමුදුරුවෝ දේශනා කරනවා යෝචේ වස්ස සතං ජීවේ අපස්සං ධම්මමුත්තමං ඒකාහං ජීවිතං සෙය්‍යෝ පස්සතෝ ධම්මමුත්තමං.
යම් කෙනෙක් අවුරුදු 100ක් ජීවත් වුණත් ජීවිතය පිළිබඳව ලෝකයේ පිළිබඳව ධර්මය නොදැක ඒ වසර 100ක් ජීවත් වුණා කියලා ඒ ජීවිතය අර්ථ සම්පන්නයි කියලා කියන්න පුළුවන් කමක් නැහැ. කුමක් නිසාද? ජීවිතයත් ලෝකයක් පිළිබඳව ධර්මතාවය නොදැක්ක නිසා. ඒකාහං ජීවිතං සෙය්‍යෝ පස්සතෝ ධම්මමුත්තම. යම් කෙනෙක් ජීවිතය පිළිබඳව ලෝකයේ පිළිබඳව ධර්මතාවයන් හරියට දැක ගන්නවා නම් ඒ බඳු මිනිසුන් එක්දිනක් ජීවත් වෙලා මිය ගියත් ඒ ජීවිතය අර්ථ සම්පන්නයි ශ්‍රේෂ්ඨයි කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කළා. මිනිස්සෙක් හැටියට තම තමන් සාංශාරික වශයෙන් සිද්ධ කරගත්තු කුසල කුසල කර්ම ශක්තියගේ ප්‍රමාණය මත මේ ජීවිතයේ ආයු කාලය මත කෙනෙකු දීර්ඝාස වින්දනය කරන්නට පුළුවන්. අපි කවුරුත් කැමති වෙනවා දිගු කලක් නිරෝගීව ජීවත් වෙන්නට. අපි ඇලොම් කරන අපේ හිතවත් අය දීර්ඝ කාලයක් ජීවත් වෙනවා නම් අපි කැමතියි. ඇත්තටම බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා යමෙකුට දීර්ඝායු සම්පන්නිය ලබන්නට පුළුවන් නම් ඒකේ අය සාංශාරික වශයෙන් කරගත්තු කුසල කර්මයක විපාකයක් වෙනසයික භාග්‍යයක්. නමුත් මේ ගාථාවේදී තථාගතයන් වහන්සේ අවධාරණය කරන්නේ මිනිස්සෙක් හැටියට කොච්චර කාලයක් ජීවත් වෙනවද කියන එක නෙමෙයි වැදගත් වෙන්නේ. ඒ ගත කරන ජීවිත කාලය තුළ ජීවිතය පිළිබඳව ලෝකයේ පිළිබඳව මොන විදිහේ අවබෝධයකින් කටයුතු කරනවද කියන එක. දැන් මෙතනදී අපි හුඟක් වෙලාවට දකින්න දෙයක් තමයි මිනිස්සු කියනවා පිටින් පව්කම් වලින් වැළකීලා ඉන්නට උත්සාහ කරනවා. අපේ කුසල් දහම් සම්පාදනය කරනවා. හැකි විදිහට අපි සුචරිත ධර්මයන්හි යෙදෙනවා. ඒක හොඳයි. හැබැයි ජීවිතය ගැන ලෝකය ගැන දහම වටහා ගන්නට එය පමණ ප්‍රමාණවත් වෙන්නේ නැහැ. අපි පව්කම් වලින් වැළකීම පමණ කුසල් දහම් වැඩිම පමණ ප්‍රමාණවත් වෙන්නේ නැහැ. ඒ නිසානේ සියලු බුදුරුන්ගේ අනුශාසනාව හැටියට සබ්බ පාපස් සතරණං කුසලස්ස උපසම්පදා එතනින් නැවතුනේ නැහැ. ඒ දෙක විතරක් ප්‍රමාණවත් වෙනවා නම් ඒ දහම් පද දෙකෙන් ධර්මාවාදේ නවත්තන්නට තියෙනවා. පව්කම් වලින් වළකීම කුසල් දහම් වඩා. හැබැයි බුදුහාමුදුරුවෝ තව පියවරක් දේශනා කරනවා සචිත්ත පරිවර්තන සිත පිරිසුදු කරා. සිත පිරිසුදු වෙන්නේ කොහොමද? පඤ්ඤාය පරිසුද්ධති. ප්‍රඥාවෙන් තමයි සිත පිරිසුදු වෙන්නේ. එතකොට ප්‍රඥාව නැති තැන අඳුර අවිද්‍යාව ඇති තැන රාග, ද්වේෂ, මෝහ, ඊර්ෂ්‍යා, ක්‍රෝධ, මාන විවිධ දුර්වලකම් මතුවෙනවා. ඒ හැම දුර්වලකමක්ම මතුවෙන්නේ නිවැරදිව නොපෙනෙන නිසා, නොදකින නිසා. අපි හරියට දකිනවා නම් ඒ දකින තැනම ඇති වෙනවා යම් ප්‍රභාවක් ආලෝකයක්. එතකොට ඒ ප්‍රඥාව අවදි කරන ප්‍රමාණයට තමයි අපේ ජීවිතය පිළිබඳව, ලෝකයේ පිළිබඳව, ප්‍රතිපදාව පිළිබඳව ධර්මතාවයන් හරියට හඳුනා ගන්න පුළුවන්. අර මුලින්ම අපි සඳහන් කළා පව්කම් නොකර සිටියේ පමණට කුසල් දහම් කළ පමණට ප්‍රමාණවත් නැහැ කියලා. එහෙම කියනකොට තරමක වික්ෂිප්ත බවක්, කම්පනයක් ඇති වෙන්නත් පුළුවන්. දිහන එක වැඩක් නැද්ද කියලා. වැඩක් නැහැ කියන එක නෙමෙයි. ඒ කරන දේ වැඩක් වෙනවා අපි ප්‍රඥාවෙන් ඒ කටයුතු කරනවා. ඇයි? සමහර විට පව්කම් වලින් වැළකීම, කුසල් දහම් කිරීම ප්‍රඥාවෙන් තොරවත් කෙරෙන්නට පුළුවන්. එහෙම කරනදී අපිට නිවන පිණිස, කෙලස් නැසීම පිණිස උදව් වෙන්නේ නැහැ. පව්කම් වලින් වැළකීලා හිටී මාත්‍රේම අපිට කෙලස් නැසන්නට සහායක් වෙන්නේ නැහැ. කුසල් දහම් සිදු කිරීම මාත්‍රේම අපිට කෙලස් නැසන්නට උදව් වෙන්නේ නැහැ. එනිසා මේ කරන කටයුතු ඥාන සංප්‍රයුක්ත සහ ඥාන විප්‍රයුක්ත වශයෙන් තථාගතයන් වහන්සේ කොටස් දෙකකින් දක්වනවා. පව්කම් වලින් වැළකීමත් අපිට ඥාන සංප්‍රයුක්තව කරන්නත් පුළුවන්, ඥාන විප්‍රයුක්තව කරන්නත් පුළුවන්. ඥාන කියලා කියන්නේ එතන ප්‍රඥාව යෙදিলা කරන්න පුළුවන්, ප්‍රඥාවෙන් තොරව කරන්න පුළුවන්. කුසල් දහම් කිරීමත් අපිට ප්‍රඥාවෙන් යුක්තව කරන්නත් පුළුවන්, ප්‍රඥාවෙන් තොරව කරන්නත් පුළුවන්. එතකොට මේ ඥාන සංප්‍රයුක්තව ප්‍රඥාවෙන් යුක්තව කිරීම තමයි අපිට හැම විටම විමුක්තිය සඳහා, කෙලෙස් නැසීම සඳහා සහාය වෙන්නේ. ඒවා තමයි විපාරමිතා හැටියට හඳුනාගන්නේ. ඒතර ප්‍රඥාවෙන් තොරව කොහොමද පව්කම් වලින් වළකින්නේ? ප්‍රඥාවෙන් තොරව කොහොමද කුසල් දහම් කරන්නේ? දැන් බලන්නකෝ ගවයෙක් ගත්තාම උ මස් කන්නේ නැහැ, උ
බොරු කියන්නේත් නැහැ. මත්පැන් බොන්නේත් නැහැ. ඉතින් පංච දුස්චරිත කිහිපයකින් ඌ වැළකීලා ඉන්නවා. එතකොට දැන් මේ වැළකීම් මාත්‍රෙම වැදගත් වෙනවා නම් අපිට මීහරකටත් වඳින්න වෙනවා. නමුත් අපි එහෙම එක ගුණයක් හැටියට සලකන්නේ නැහැ. ඇයි? ඌ මස් කන්නේ නැත්තේ මොකක් නිසා? ඒ පරම්පරාවම සත්තු මස් කන්නේ නැති නිසා. එහෙනම් මේක එක්තරා ප්‍රවේණි ගුණයක්. එහෙම නැත්නම් ඒ සත්ත්ව කොට්ටාශයට ආවේනික වෙච්ච යම්කිසි ඇබ්බැහියක්. හුරුවක්. ඒ වගේම ඌ බොරු කියන්නේ නැත්තේ කතා කරන්න බැරි නිසා. මත්පැන් බොන්නේ නැත්තේ ඒකට හුරු වෙලා නැති නිසා. දැන් මෙහෙම මනුෂ්‍ය අතනොත් යම්නම් වැරදි නොකෙරී තියෙන්නට පුළුවන් ඇබ්බැහි නිසා, සාංශාරික හුරු පුරුදු නිසා, සමාජ පෙළඹවීම නිසා, එතකොට අන් අය කියන නිසා, ලෝකෙට අපි හොඳ කෙනෙක් හැටියට පෙනී හිටින්නට ඕන නිසා මෙහෙම විවිධ ක්‍රමවලින් අපි වැරදි වලින් ඈත් වෙන්න පුළුවන්. එහෙම හරි ඈත් වෙනවා නම් හොඳයි. මිනි මරාගෙන සත්තු මරාගෙන කන කොටියෙකුට වඩා අපි ගවයා උන් සත්තු මරන්නේ නැති නිසා අපි හොඳයි කියලා කියනවා. හැබැයි ඒ හොඳ බව තියන්නේ අපිට ඒ මස් මාළු කනවා කියන එක ගැන සංසන්දනය කරද්දි විතරයි කොටියට වඩා මීහරක හොඳයි කියන්න වෙන්නේ. එහෙම නැත්නම් පොදුවේ ගත්තම දෙන්නම තිරසක්. කොටිය සත්තු මරාගෙන කනවා. හැබැයි මීහරකත් කුපිත වුණොත් එහෙම ඕන තරම් මරන්න පුළුවන්. කෑවේ නැති වුණාට. එහෙමනම් ඒ ආකාරයෙන් බලනකොට උගේ එතන තියෙන්නේ අවිහිංසා සංකල්පයක් නෙමෙයි. එතන තියෙන්නේ නිකන් හුදු ඇබ්බැහියක් විතරයි. මිනිස් සමාජයේ අපට පෙනෙනවා සමහර වෙලාවට සමහරු හොඳ ප්‍රතිපදාව නනුගමනය කරනවා. පව්කම් වලින් වැළකීලා ඉන්නවා, දුෂ්චරිත වලින් ඈත් වෙලා ඉන්නවා, සුචරිත ධර්මයන් යෙදෙනවා. හැබැයි අර විදිහේ යම් ඇබ්බැහි මත, සමාජ සම්මුති මත, සාංශාරික හුරුව මත සමහර දේවල් කරනවා. ඒක කරන්නේ මොකටද? ඒක පරමාර්ථය මොකද්ද? ඒ පදනම මොකද්ද? ඇත්තටම මොකක්ද ඒකෙන් වෙන්නේ කියලා සිහි බුද්ධියෙන් හිතලා නැහැ. එහෙම හිතලා නැතිනම් අර හුදෙක් වැලකීම් මාත්‍රෙන් අර්ථයක් වෙන්නේ නැහැ. සමහර අවස්ථාවල ඊට වඩා අනර්ථයක් ඒ වලකින්න ගිහිල්ලාම වෙන්න පුළුවන්. එහෙම කරගන්න අවස්ථාවක් තියෙනවා. දැන් මස් මාළු කන්න නැති එක හොඳයි. ඒක හොඳ ප්‍රතිපදාවක්. හැබැයි සමහර ඉන්නවා මම මස් මාළු කන්නේ නැහැ අනිත් අයත් නොකයින් ඉන්නවා. තර අනිත් අයත් නොකයින් ඉන්නවා කියන සම්මුතියට ආපු ගමන්ම කන මිනිස්සු දිහා බල හිතනවා. එතකොට කන මනුස්සයා කාලා අත හොද ගන්නවා විතරයි. පහුවදාට ඉතින් වැසිකිලි ගියන් පස්සේ ප්‍රශ්නේ සම්පූර්ණයෙන් ඉවරයි. හැබැයි අර මනුස්සයා පැත්තකටලා බලාගෙන ඉඳලා නිකන් හිත දූෂ්‍ය කරගන්නවා. හිත දූෂ්‍ය කරගෙන ඒක මෙලවට විතරක් නෙමෙයි සමහරට සසරටම බලපාන. ඇයි වෙන්නේ? දැන් ඉතින් මස් මාළු කෑමෙන් වැළකීලා ඉන්නවා කියන එක නරකද? නෑ ඒක හොඳ ප්‍රතිපත්තියක්. ඒක හොඳ සුචරිත ධර්මයක්. නමුත් දැන් ඒකෙන් කොහොමද මේ මෙලොවයි පරලොවයි දෙකම විනාශ වෙන හැටියට මනස විකෘති වෙන්නේ? එහෙම වෙන්නේ ඒ ප්‍රතිපත්තියේ අර්ථය හඳුනාගෙන නැති නිසා. ඒවා නිකන් ලෝක සම්මුතිමත් අපි වෙජිටේරියන් අපි නම් මෙහෙම ඒගොල්ලෝ නම් මස් කන අපි නම් කන්නේ නැහැ. නිකන් පිල් බෙදා ගන්න. සමාජයෙන් තමයි කැපී පෙනෙන්නේ. තමයි නිකන් වෙනම පිරිසක් හැටියට සමාජයේ පෙනී සිටින්න. එහෙම දේවල් සඳහා අපි ප්‍රතිපත්ති පිරුවයි කියලා ගුණධම් වැඩුවයි කියලා එන අර්ථයක් වෙන්නේ නැහැ. ඒ බලාපොරොත්තු වෙන ඵලය සාධනය වෙන්නේ නැහැ. එහෙමනම් එතකොට ඒකනත්ත යම්කිසි නොකල යුතු දෙයක් නොකර ඉන්නවා හොඳ ප්‍රතිපදාවක යෙදෙනවා කියලා බැලූ බැලමට පෙනුනට ඇත්තට මේ තරත්ත විමුක්තියට සමීප වෙනවද? විමුක්තියට සමීප වෙනවට වඩා ගොඩක් ඈත් වෙන්නට පුළුවන්. මොකද අර කන මනුස්සයා හිත නරක කරගන්නේ මේ නොකන මනුස්සයා නොකයිදලා කන මිනිසු දිහා බලලා නිකන් හිත දෝෂ කරගන්න. ඉතින් නිවන් දකින්නට කටින් ඇතුළට දාන්නේ මොනවද කියන ඒකට වඩා වැදගත් වෙන්නේ සිතට ඇතුල් වෙන්නේ මොනවද කියන එක. ඒක ප්‍රධාන වැඩේ කන පිට ගිහිල්ලා අර වෙන හිතෙල්ලලා. ඒ වගේම ධර්මයේ හඳුන්වන්නේ සීලබ්බත පරාමාස.
දැන් මොන වරද්ද ගන්න එපා. මස් මාළු නොකා ඉන්න එක සීලබ්බත පරාමාසයක් කියලා ඔන්න හාමුදුරුවෝ කිව්වා. එහෙම එකක් නෙමෙයි මේ කියන්නේ. මස් මාළු නොකන එක ඥාන සම්ප්‍රයුක්තව කරන්නට පුළුවන්. ඒකේ අර්ථය දැනගෙන කරන්න පුළුවන්. කොමක් සඳහාද මේ ප්‍රතිපත්තිය මම පුහුණු කරන්නේ? මොකද්ද මේකෙන් සිද්ධ වෙන අර්ථය? මොකද්ද මම මේකෙන් ඇත්තටම කරන්න බලාපොරොත්තු වෙන්නේ? හරියට අර්ථය දැනගෙන, හේතුව දැනගෙන, ඵලය දැනගෙන යම් අරමුණක් ඇතිව අපිට ඒක කරන්න පුළුවන් නම් ඒක නිවන් මාර්ගයට සහාය වෙන ප්‍රධාන සාධකයක් වෙනවා. හැබැයි අර්ථය නොදැන, හේතුව ඵල නොදැන, අරමුණක් නොදැන, ඉලක්කයක් නැතුව නිකම් ඇබ්බැහි මත, සමාජ සම්මුති මත, සාංශාරික හුරු පුරුද්ද මත ඒම මත දේවල් කලයි කියලා ඒක තරම් පළක් වෙන. හැබැයි තමන් හිතාගෙන ඉන්නවා මම මේකෙන් නම් නිවනට සමීප වෙනවා. අපි නම් සත්තු මරන්නේ නැහැ, අපි නම් මස් මාළු කන්නේ නැහැ. ඒ නිසා අපි වැරදි කරන්නේ දැන් එහෙම එක්ක අභිමානයකුත් ඇති කරගන්න. සිල් ගන්න භාවනා කරන්න එන්න කිව්වොත් දැන් අපි වැරදි කරන්නේ නැහැ නේ කවුරුත්. ඒ නිසා 아무තු සීලයක් ඕනේ නැහැ සිල් ගත්තා වගේ තමයි. එහෙම අතිමානයක් ඇති කරගන්නේ මොකක් නිසාද? අර තමන් එල්ලිලා ඉන්න දෙයින්ම තමන් අධිමානයකට පැමිණලා තියෙනවා. අනිත් අයට වඩා දැන් මං ඉස්සරහින් ඉන්නේ. ඇත්තටම ඉස්සරහින් ඉන්නවා කියලා හිතාගෙන හිටියට ගොඩක් පස්සෙන් ඉන්නවා කියලා කියන්නට හරියට බැලුවා. දැන් මට මීට අවුරුදු ගානකට ඉස්සෙල්ලා මගේ කල්යාණ මිත්‍රයෙක් කිව්වා කතාවක්. ඒක මට එවල තේරුන්නේ නැහැ. හැබැයි ගා පස්සේ තමයි මට ඒක තේරෙන්නේ කොච්චර ගැඹුරක් තියෙනවද කියලා. මොකක්ද ඒ කිව්ව කතාව? හාමුදුරනේ අඟුලිමාල මිනි මරුවා. ඒ මිනි මරණ එක වැරදි, ඒක සමාජ විරෝධී දෙයක්, ඒක අසත් ධර්මයක්, පාප ධර්මයක්. ඒකෙන් ලෝකෙටත් හානියක්. නිසා මේක වළක්වන්න ඕන කියලා කොසල් රජුරෝ සේනාවක් අරගෙන ගියා මේක නවත්තන්න. මිනි මරණ එක හොඳ නැහැ. මිනි මරණ එක නවත්තන එක හොඳයි. දැන් මොකද මේ මිනි මරපු මිනිස්සයා රහත් වෙලා භව ගමන නිම කළා, නවත්තන්න ගිය මිනිස්සයා තාම සසරේ. මේ කතාව මට එදා හරියට තේරුන්නේ නැහැ. ගාක් කාලයක් ගියාට පස්සේ මට මේක තේරුනේ ඇත්තටම අපිට එහෙම බලලා අපිට පුද්ගලයෙකුගේ වටිනාකම් තෝරන්නට බෑ. තමන් දිහා හැරිලා බැලුවා මම අරවත් කරනවා, මේවත් කරනවා, පන්සලුත් යනවා, මලුත් පූජා කරනවා, සිලුත් ගන්නවා, බණත් අහනවා. මම දවසකට මෙච්චර බණ ප්‍රමාණයක් අහනවා. මම දැන් සූත්‍ර ධර්ම මෙච්චර අධ්‍යයනය කරලා තියෙනවා. මම දැන් අභිධර්මයක් කියවනවා. එතකොට මම දැන් ඥාන භාවනාත් කරනවා. එතකොට මෙහෙම අපි ධර්ම කොටස වැඩිපුර කියවුවයි කියලා අධ්‍යයනය කළයි කියලා ඒ පුද්ගලයාගේ ජීවිතයේ සුවිශේෂත්වයක් ධර්මානුධර්ම ප්‍රතිපත්තිය තුළ අපිට දකින්න බැරි නම් ඒවයි තරම් වැදගත් කාරණාවක් නෑ. ඒකෙන් අදහස් වෙන්නේ වන් වැදගත් කියන එක නෙමෙයි. සුතමේ ඥානේ බහුශ්‍රත භාවයේ බුදුරජාණන් වහන්සේ මංගල කාරණයක් හැටියට දේශනා කරනවා. හැබැයි මේ මංගල කාරණය අර්ථවත් වෙන්නේ ඒකේ පළව පළව අභිවෘද්ධිය සිද්ධ වෙනවා නම් විතරයි. එහෙම සිද්ධ වෙන්නේ නැතිනම් ඒක අර්බුදයට හේතු වෙනවා නම් බහුශ්‍රත භාවය කෙලස් වැඩෙන ධර්මයක් හැටියට බුදුහාමුදුරුවෝ තව තැනක දේශනා කරනවා. ඒ නිසා එය පදනම් කරගෙනම බුදුහාමුදුරුවෝ ශික්ෂාපද පනවනවා. වික්ෂුන් වහන්සේලාට වසර 20කට පස්සේ ශික්ෂාපද පනවන්න හේතු හැටියට දක්වලා තිනවා බහුශ්‍රත භාවයත් එකයි. ඒතර මංගල සූත්‍රයේදී බුදුහාමුදුරුවෝ බහුශ්‍රත භාවය මංගල කාරණයක් හැටියට මෙලොව පරලොව දිනුවට හේතු වෙන කාරණයක් හැටියට දේශනා කරනවා. ඇයි මේ තන් දෙහික දෙවිදිහකට දේශනා කරන්නේ? බහුශ්‍රත භාවය ඇත්තට මංගල කාරණයක්. නමුත් එය පදනම් කරගෙන කෙලස් අවදි කර ගන්නවා නම්, මාන්නය ඇති කර ගන්නවා නම්, පිළිපදා ගන්නවා නම්, අනුන් යටපත් කරලා තමන් හොවා දක්වන්නට හදනවා නම්, එතනින් එහාට තවදුරටත් ඒ බහුශ්‍රත භාවය අර්ථය පිණිස පවතින්නේ නැහැ. එහෙනම් කොතනද වැදගත්කම තියෙන්නේ? ඥාන සම්ප්‍රයුක්ත බව තුළයි. ප්‍රඥාවෙන් කටයුතු කිරීම මතයි. අපි කොච්චර සිහි බුද්ධියෙන් හේතුව ඵලය අඳුනගෙනද මේ වැඩ කටයුතු කරන්නේ. ඒ මත තමයි එහි අර්ථය තීරණය වෙන්නේ. එහෙම හේතුඵල දැක්මක් නැතුව, එහෙම ප්‍රඥාවකින් තොරව, අගක් මුලක් නොදැන, අරමුණක් නොදැන, පරමාර්ථ නොදැන අපි කොතෙක් හොඳ දේවල් කියලා හිතාගෙන දේවල් කරගෙන ගියා. ඒවෙන් විමුක්තියට සහායක් වෙන්නේ නැතිනම් විමුක්තියට සහාය වෙනවා කියලා හිතාගෙන පවත්වාගෙන යනවා. හැබැයි සහාය වෙන්නේ නැහැ. අන්න ඒවට තමයි සීලබ්බත පරාමාස කියලා දක්වන්නේ. බුදුහාමුදුරුවෝගේ කාලෙදී මේවා පැහැදිලිව කොටස් දෙකකට බෙදුවා. රාජ්‍ය වෘත, ගෝ වෘත ආදී
අනුගමනය කරන එක. අද කාලේ අපි කවුරුත් අජවත ගෝත සමාදම් වෙන්නේ නැහැනේ. එතකොට දැන් අපි ළඟ සීලබ්බත පරාමාස නැද්ද? ඒ මට්ටමේ නැහැ. මේ මට්ටමේ තියෙනවා. එදා කාලේ තිබිච්ච දේවල් ඒගොල්ලෝ අල්ලගෙන ඒකෙන් තමයි නිවන් දකින්න පුළුවන් කියලා විමුක්තිය සලස්වන්න කෙලස් නසන්න පුළුවන් කියලා. එදා සමාජයේ හැම කටයුතු කළා. අද සමාජයේ මේ අපි අතරම තියෙන යම් යම් සුචරිත ධර්ම, ගුණ ධර්ම, සාර ධර්ම ඒත් එල්ලිලා ඒවෙන් තමයි නිවන් දකින්න පුළුවන් කියලා. නමුත් මනස කෙලසෙන හැටියට කටයුතු කරනවා නම් ඒකටත් කියන්න වෙන්නේ ඉතින් සීලබ්බත පරාමාස කියලා තමයි. වෙන මොකක් කියන්නේ? සංවරයක් හැටියට පිටින් පෙනෙනවා. හැබැයි නිවනින් අපිව ඈත් කරනවා. ඒ නිසා අපි යම්කිසි ප්‍රතිපත්තියක් පුහුණු කරනවා නම් ඒක ඥාන සම්ප්‍රයුක්ත වෙනවා. ඒ වගේම නිකන් නීතියට බය දැන් මේ රටවල් වලට ආවම අපි ගොඩාක් දෙනකොට පෙන්නන හරි සංවරයි. හරිම ආචාරශීලී, හරිම වටිනවා. ලංකාවේ නම් පාරක යන්න ගියන් පස්සේ 1 කිලෝමීටරයක් යනකොට කී පාරක් තරහ එනවා. මෙහෙම නෑ. මේ හරිම හොඳයි මිනිස්සු. එහෙම තමයි පේන්නේ. නමුත් හොඳට කල්පනා කරලා බැලුවොත් ඇත්තට ඒක ආචාරශීලී බවමද? බලහත්කාරී නීති දාලා දඩ ගහලා අර එහෙම කළොත් මෙච්චර දඩේ වැඩි වෙනවා, මේම කළොත් මෙච්චර දඩේ වෙනවා. ලංකාවෙත් එහෙම කළොත් මේ විදිහටම සම්වර වෙනවා. 아무ත්තක් නෑ. සත්තුත් ඉක්මවන්න පුළුවන් එහෙම. දැන් සුනකයෝ හික්මවන්නේ අවශ්‍ය දේවල් කරලා අනිත් සත්තු හික්මවන්නේ ඒ කොහොමද? දඬුවම් කළාන් පස්සේ කන්න නොදී හිටියන් පස්සේ බාධා කළාන් පස්සේ හිංසා කළාන් පස්සේ උන් සංවර වෙනවා කොහොමද? ඒ ක්‍රමයේ නිකන් අර සත්තු සංවර කරන ක්‍රමයක්. හැබැයි ඉතින් ප්‍රඥාව නැත්තම් එහෙම හරි කරන්න දෙනවා. මේ දහම ප්‍රඥාවන්තයින්ටනේ. දර බුදුහාමුදුරෝ දේශනා කරන ප්‍රඥාව තියෙන කෙනා මේ දහම හඳුනාගෙන ඒකෙන් හික්මෙනවා. ප්‍රඥාව නැතිනම් ඒතනත්තට නීතිය සහ දඬුවම. ඒ නිසානේ බුදුහාමුදුරුවෝ වැඩ ඉන්න කාලේ නීතියට දඬුවමට කවදාවත් විරුද්ධ වුණේ නැහැනේ. බුදුහාමුදුරුවෝ වැඩ ඉන්න කාලේ හිස ගසා ගන්න. උල තියලා නරුව. දුර කවදාවත් ඒ ගැන කතා කරලා නැහැනේ. ඒව කරන්න එපා කියලා නැහැ. ප්‍රාණඝාතය අකුසලයක් කියන එක බුදුහාමුදුරුවෝ වෙනම දේශනා කරනවා. හැබැයි නීතියට ඇඟිලි ගහන්න ගියේ නැහැ. ඇයි ඇඟිලි ගහන්න ගියේ නැත්තේ? දහමෙන් හික්මවන්නට පුළුවන් වෙන්නේ සිහි බුද්ධිය ප්‍රඥාව තියෙන අය පමණයි. එහෙම නැති අය වැරදි කරනවා. ඒ කරන වැරදි වලින් ඒතනත්තා විනාශ වීම වළක්වන්න බැරි වුණත් සමාජයට වෙන අනර්ථවත් අතරමින් පාලනය කරන්න ඕනේ. ඒ පාලනය කරන්න නීති හදන්න දනුවම් කරන්න සිද්ධ වෙනවා. ලංකාව වගේ රටවල් වලට වෙලා තියෙන බෞද්ධ රටවල් නිසා 73ක් විතර බෞද්ධ නිසා බුදුදහමෙන් හික්මෙන්නට යනවා. හැබැයි ප්‍රඥාවන්තයින් අඩු වෙනකොට දහමින් හික්මෙන්නේ නැහැ. නීති හැදිලා නැති නිසා නීතියෙන් හික්මෙන. ඒතර දෙකම. මේ රටවල දහමින් හික්මීම කෙසේ වෙතත් නීතියෙන් දඬුවමින් සත්තු හික්මවනවා වගේ හික්මවලා තියෙනවා. ඒක කේලියට යනවා. ඒකවත් හොඳයි. ඉතින් ලෝකෙට කරදරයක් නැහැ. හැබැයි නිවන් දකින්නට ඒක ප්‍රමාණවත් නැහැ. ඒ නිසා මේ ඊපෙරේදත් කතා කරද්දී මම කිව්වේ පහසුවෙන් ජීවත් වෙන්න ඕන නම් යුරෝපීය රටවල්, බටහිර රටවල් හොඳයි. නිවන් දකින්නට ඕන නම් ලංකාව හොඳයි. ඒ මොකද ලංකාවේ ඉන්නකොට හැම තිස්සෙම ප්‍රශ්න, හැම තිස්සෙම අරුබුද, හැම තිස්සෙම ගැටලු. ඉතින් මතුවෙන්න තමයි අයියෝ මේක නම් ජීවත් වෙන්න සුදුසු ලෝකයක් නෙමෙයි කියන එක අපිට දැනෙන්නේ. එහෙම දැනෙනකොට දුක දැනෙන තැන තමයි අපි ඒකට හේතු හොයන්නේ. හේතු හෙව්වොත් තමයි නිදහස් වෙන්නට අපට මගක් පෙනෙන්නේ. ඊට පස්සේ තමයි අපි අඬ හරි ඒකෙන් නැගී සිටින්න අවශ්‍ය ක්‍රමය භාවිතා කරන්නේ පුහුණු කරන්නේ. දුක කියන එක දැනුම් නැත්නම් චතුරාර්ය සත්‍ය මෙතනින් එහාට නෑ. අපි දැන් නිවන් දකින්නවා කියලා අවබෝධ කරගන්න බෑ යම් චතුරාර්ය සත්‍යනේ. චතුරාර්ය සත්‍ය පදනම් වෙලා තියෙන මොකක් මතද? දුක මත. දුක කියන එක අර්ථවත් වෙන්නේ නැතිනම් එතනින් එහාට සමුදය අර්ථවත් වෙන්නේ නැහැ. නිරෝධය අර්ථවත් වෙන්නේ නැහැ. මාර්ගය. මාර්ගය මොකටද දේශනා කරන්නේ? දුකින් නිදහස. ඉතින් දුක කියන්නේ මොකද්ද? අර්බුද කියන්නේ මොකද්ද කියලාවත් දැනෙන්නේ නැතිනම් මේ මිනිස්සෙත් ඒකෙන් නිදහස් වෙන්න ක්‍රම හොයන්නේ නැහැ. මොකුත්ම නැහැ එතනින්. දැන් මේකෙන් වැරදි වැටහීමක් ඇති කරගන්න එපා. මේකෙන් කියන්නේ දුක් විඳ පමණට නිවන් දකින්න පුළුවන් කියලා නෙමෙයි. එමුනා ඉතියෝපියාව වගේ රටවල මිනිස්සු ඉතින් දවසක 2-3 දෙනෙක් වරහත් වෙයි. එහෙම වෙන්නේ නැහැ. එතනට ප්‍රඥාව. ඒ දුක් විඳවන ඥාන සම්ප්‍රයුක්ත වෙන්නට. එහෙම වුණොත් දුක් විඳින එකෙන් අපිට ප්‍රයෝජනයක් ගන්නට පුළුවන්. මොකක්ද දුක කියන්නේ? ඇයි අපිට දුක් විපත් ලැබෙන්නේ?
කොහොමද මේකෙන් වළකින්නේ? සියලු දෙනා හදන්න බැරි වුණත් අනුතරමින් මට දැනෙන වෙහෙස පීඩාවල් මම කොහොමද වළක්වා ගන්නේ කියලා අපිට ක්‍රමෝපායන් සම්පාදනය කරන්න පුළුවන් එතනදී. අනිත් අයත් හදාගන්න පුළුවන් නම් හොඳයි. අනිත් අය හදන්න බැරිම නම් අපේ පැත්තට හැරෙන්න. මම හිතන්නේ ලංකාවේ ජීවත් වෙච්ච නිසා තමයි මට නම් ගොඩාක් ධර්මයේ ප්‍රගුණ කරන්න පුළුවන්. ඒ මොකද අනිත් අයට කියනවා ඒ කවුරුවත් අපි ඉතින් උගුර ලේරහ වෙනකන් කියනවා. ඒ කිව්වට එහෙම හැදෙන බවකුත් නැහැ ඉතින්. පේන්නේ නැහැ. හැදෙනා ඉන්නවා. හැබැයි අපිට ගොඩක් ප්‍රකට වෙන්නේ නැහැ. එතකොට කොච්චර ප්‍රතිපත්තියක පිටවන්න හැදුවොත් එහෙම වෙනවා. එතකොට එහෙම වෙනකොට අපිට හිතෙනවා ඒකට කියලා මමවත් උත්සාහ කරනවා. මමවත් වෑයම් කරනවා. අනිත් අය හැදෙන්නේ නැත්තම්. ඇත්තට මේ ධර්ම දේශනා කරද්දී පවා මුල් කාලේ මම හිතන්න පටන් ගත්තේ එහෙමයි. අනිත් කවුරුත් මේ ධර්මයෙන් හැදෙන්නේ නැත. මොකද එක එක්කෙනා මට කියන්න පටන් ගත්තා හාමුදුරනේ උදේ ඉඳන් රැය වෙනකම් බණ කියලා වෙහෙස මහදලා කවුද පිළිපදින්නේ? කාටද ප්‍රයෝජනයක් වෙන්නේ? ඉතින් මම බැලුවා ඇත්තටම ඒතකොට බණ කියන එකේ වැඩක් නැද්ද? නමුත් මහාන වෙච්ච දවසේ නම් මම මහානුනේ අවුරුදු 14 දී උදේ 6 කුත් ගානට මහාන වෙලා හවස මම පැය දෙකමාරක් බණ කිව්වා. එදා ඉඳලා අද දක්වා අවුරුදු 30කට ආසන්න ප්‍රමාණයක් ධර්ම දේශනා කරනවා. ඉතින් මම කල්පනා කළා මේ වැඩක් වෙලා නැද්ද? ලෝකයට කොච්චර වැඩක් වෙලා තියෙනවද කියලා මට මනින්න මින්මක් නැහැ. හැබැයි මගේ ජීවිතය ගැන බලනකොට මට එකෙන් යහපතක් වෙලා තියෙනවා කියලා දැනෙනවා නම් අඩුතරමින් ඒ කියන බණවලින් මගේ දුර්වලකම් හඳුනා ගන්නවත් හදා ගන්න කල්ල යන්න පුළුවන්. අඩුතරමින් හඳුනා ගන්නවා. වරද තේරුම් ගන්නවා. වැඩි යුතු ගුණේ තේරුම් ගන්නවා. අඩුතරමින් මට උදව් වෙලා තියෙනවා නම් එහෙනම් මට සතුටු වෙන්න පුළුවන් ලෝකයේ එක්කෙනෙකුට ඒ ධර්ම පිහිට වෙලා තියෙනවා කියලා. ඉතින් පැයක් බණ කිව්වහම එක්කෙනෙකුට ඒ ධර්මයෙන් යහපතක් වුණාම ඒක ඵලදායක නැද්ද? ඉතින් එක්කෙනා මම වෙන එක හොඳ නැද්ද? අනිත් කවුරුවක් හදන්නට බැරිද? අඩුතරමින් අපට එහෙම හිතන්නට පුළුවන් නම් අපේ ජීවිත ධර්මානුකූලව ගොඩනගා ගන්නට පුළුවන්. නමුත් අපිට හුඟක් වෙලාවට වරදින්නේ අයත් මෙහෙම ඉන්න ඕන මෙයත් මෙහෙම ඉන්න ඕන කියලා ඒගොල්ලෝ හදන්න ගියාම අපි හිත නරක කරගෙන හිත දූෂ්‍ය කරගෙන එතකොට එතන වෙන්නේ අවසානයේ අර සත්භාවයන් උපාදාන කරගෙන අපි පන්සිල් රකින්න අනිත් අය පන්සිල් රකින්න ඕන. ඒතකොට පන්සිල් නොරකින්න ගානේ අපි හිත නරක කරගන්නවා. මම පන්සල් වල ඇයි අනිත් අයට එන්න බැරි? එතකොට අනිත් අය පන්සල් එන්නේ නැති ගානේ මම පන්සලට ඇවිල්ලා හිත නරක. අර මොනසාව ගෙදර ඉඳලා හිත නරක කරගන්න නැතුව ඉන්නවා. අපි පන්සලට හිත නරක. එයි අර සත්භාවයන් වල අපි එල්ලිලා ඒ උපාදාන කරේ. ඒවෙන් රාමුවක් හදාගෙන ඒ රාමුවෙන් ඔක්කොම රින් ගන්න ඕන කියලා අපි හිතාගෙන ඉන්නවා. ඒකෙන් ඔක්කොම රින් ගන්න නැති වෙනකොට අපි නිකන් කිද්දෝෂ කරගන්නවා. අවසානයේ අපි විනාශ වෙනවා. ලෝකයෙන් ටිකක් හරි එකෙන් රින්ගලා යන්න පුළුවන්. එහෙම ගියායත් ඉන්න පුළුවන්. ඒගොල්ලෝ ගියත් නොගියත් අවසානයේ අපට මොකක්ද වෙලා තියෙන්නේ? අහුවෙලා බලනකොට නිකන් අපි හිත කෙලස. ඒ නිසා මේ සමාජ සේවය කරන, සාසනික සේවය කරන ගොඩාක් අය වයස්ගත වෙනකොට අවසාන කාලේ කියන්නේ මොකද්ද? නිකන් අනුන්ට කරන්න දැඟලුවා විතරයි. වෙච්ච දෙයක්වත් නෑ. දෙකට අපිට කරගත්තු දෙයක්වත් නෑ. ඊට වඩා හොඳයි අපි ගැන බලාගත්තා. එයි මෙහෙම කියන්නේ. සමාජ සේවය කියන්නේ මොකක්ද? මොකටද කරන්නේ? කාත් එක්කද වැඩ කරන්නේ කියලා තේරුම් බේරුමක් නැතුව, ඉලක්කයක් නැතුව, පදනමක් නැතුව ඥාන සංප්‍රයුක්ත නොවි සමාජයට උදව් කරන්න ගියොත් අන්තිමට හෙම්බත් වෙලා තමන් ගැන පසුතැවෙන්නට විතරයි සිද්ධ වෙන්නේ. ඒ නිසා අපි අනුන්ට උදව් කරනවා නම් මේ උදව් කරන්න යන අයගේ ස්වභාවය මොකද්ද? මොකද්ද මම මේකෙන් බලාපොරොත්තු වෙන්නේ? ඒවා පිළිබඳව අපිට පැහැදිලි දැක්මක් ඇතුවනේ කටයුතු කරන්න. ඒතර කවදාවත් අපිට පසුතැවෙන්න වෙන්නේ නැහැ. අනිත් අයට උදව් කරනවා, සකසන්න වෑයම් කරනවා, හැදෙනවා නම් හොඳයි. හැදෙන්නේ නැත්තම් අනිත් මේ උත්සාහය තුළ මමවත් හැදෙන්න ඕන. මමවත් ශක්තිමත් වෙන්න ඕන. අඩුම තරමේ වෙන මොකුත් කරගන්න බැරි නම් ඒ නිෂ්ඵලතාවය දරා ගන්නටවත් මම පුහුණු වෙන්න ඕන. ඒකත් ලොකු දෙයක්. අපේ දේවල් නිෂ්ඵල වෙනකොට දරා ගන්න බෑ. ඉතින් ලෝකෙ සිද්ධ වෙන්නේ ලාභ විතරක් නෙමෙයි අලාභත් සිද්ධ වෙනවා. යස විතරක් නෙමෙයි ආයසත් සිද්ධ වෙනවා. ප්‍රශංසා විතරක් නෙමෙයි නින්දාත් ලැබෙනවා. සැප විතරක් නෙමෙයි දුකත් ලැබෙනවා. මේ දෙකේදීම කම්පා නොවේ ඉන්නනේ අපි පුහුණු වෙන්න නැත්නම්. ඒකනේ කෙලස් නැසනවා කියන්නේ. ඒතර කෙලස් කියන්නේ ලෝකෙ සිද්ධ වෙන දේවල් වලින් අපේ මනස කෙලසෙනවා.
ඒතර අපි දැන් පුහුණු කරන්නේ ලෝකේ කොහොම තිබුණත් මගේ මනස කෙලසා ගන්න නැතුව ඉන්න. නමුත් අද ගොඩක් දෙනා භාවනාව හැටියට කරන්නේ ලෝකේ දේවල් වෙනස් කරලා මගේ මනස කෙලසා ගන්න නැතුව ඉන්න. ඉතින් එක්කෙනෙක් වෙනස් කරනවා දෙන්නෙක් වෙනස් කරනවා කී දෙනෙක් කියලා වෙනස් කරන්න. අර ලාහට ගෙම්බ එකතු කරනවා කියන්නේ ඒක තමයි. එකෙක් අල්ලලා දානකොට අනික කපනවා. ඌ අල්ලලා දානකොට අනික කපනවා. ඉතින් මේක ඉවරයක් නෑ. ඒ නිසා අනිත් අය පුළුවන් විදිහට හදන්න උපදෙස් දෙන්න. හැබැයි ඒත් එක්කලා තමන් යම් කිසි සංයමයක් දමනයක් ඇති කරගන්න උත්සාහ කරන. එතකොට අර විදිහට අනුන්ට උදව් කරන්න ගිහිල්ලා අපිට කවදාවත් පසුතැවෙන්න පීඩා වෙන්නට සිද්ධ වෙන්නේ නැහැ. එහෙම නොවුනොත් හැම විටම අර සත්භාවය තුල පිහිටන්නට ගිහිල්ලා ඒක එල්ලලා ඒක උපාදාන කරගෙන අපි නිකන් අනවශ්‍ය ප්‍රශ්න පොන්නක් ඇති කරනවා. ඒ කුමක් නිසාද සත්භාවය කුමක් සඳහාද කියලා අපි හඳුනා නොගත්තා. ඥාන සම්ප්‍රයුක්ත නොවුනහම හේතු ඵලයේ තේරුම් නොගත්තා. ඒ නිසා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ ලෝකෙ කොච්චර කාලයක් ජීවත් වෙනවද කියන එක නෙමෙයි වැදගත් වෙන්නේ. කෙටි කාලයක් ජීවත් වුණත් කමක් නැහැ ජීවත් වෙන කාල සීමාව තුල කරන කියන දේවල් එක්කලා ටිකක් ඥාන සම්ප්‍රයුක්තව කරන්න උත්සාහ කරනවා. තමන් යමක් නොකරන නම් ඇයි ඒක නොකරන්නේ කියලා තේරුම් ගන්න වෑයම් කරනවා. මොකක් නිසාද ඒවා නොකළ යුත්තේ? එහෙම තේරුමක් ඇතුව කරනකොට තමයි ඒක සීලයක් වෙන්නේ, ඒක ගුණයක් වෙන්නේ, ඒකේ මනස වැඩෙන්නේ. සත්තු නොමැරිය යුත්තේ කුමක් සඳහාද? විවිධ හේතු නිසා, පව් සිද්ධ වෙන නිසා, අපට දුක් විපාක විඳින්න වෙන නිසා, අනිත් අයගේ නිග්‍රහ විඳින්න වෙන නිසා. මෙන්න එක අපි පන්සිල් සමාදන් වෙලා ඉන්න නිසා, අපි බෞද්ධයෝ නිසා දැන් ඔය විදිහේ සම්මුති මත අපි සත්තුන මරා ඉන්නවා නම් අපි බෞද්ධයෙක් නොවුණු ගමන් අපි සත්තු මරන්න පෙළඹෙනවා. අපි පන්සිල් නොගත්තු ගමන් අපි සත්තු මරන්න පෙළඹෙනවා. පින්පව් හඳුනා ගන්න බැරි තැනක උපන්න ගමන් අපි සත්තු මරන්නට පෙළඹෙනවා. අපට හානියක් නොවන ඕනම තැනක අපි සත්තු මරන්න පෙළඹෙනවා. අපට බරපතල හානියක් වෙනවයි කියලා දැනෙච්ච ගමන් සත්තු මරන්න පෙළඹෙනවා. ඇයි? ඒ විදිහේ නිකන් අර බාහිර එක දේවල් ටික පැටලලා තමයි අපි සත්තුන මරන්නේ. නමුත් හැබෑවට ඒ සත්තු මම වගේම ජීවත් වෙන්නට ආයු කාලයක් කර්ම ශක්තියක් ඇතුළේ ඉපදිලා තියෙන්නේ. මම ජීවත් වෙන්නට කැමති වගේම ඒ සත්තු ජීවත් වෙන්නට කැමතියි. මම සුරක්ෂිත වෙනවා වගේම අන් අයගේ ජීවිත සුරක්ෂිත වෙන්න ඕන කියලා මේ මෙත්තාව අපේ මනසේ අවදි කරගන්න ඕන. දැන් ප්‍රාණඝාතයෙන් වැළකීම කියන එක හුදෙක් වැළකීම මාත්‍රේ විතරක් නෙමෙයිනේ. බුදුහාමුදුරෝ දේශනා කරන පියවර 6කින් සෝපානාති පාතා පටිවිරතෝ නිහිත සත්තෝ නිහිත දන්නෝ ලජ්ජී දයාපන්නෝ සබ්බපාන බුද්ධිතානෝ කම්පේ විතරයි. එතකොට ඒතනත්ත ප්‍රාණඝාතයෙන් වළකින්නටත් ඕන. හැබැයි මම නම් සත්තු මරන්නේ නැහැ කියලා විතරක් ඉඳලා හරියන්නේ නැහැ. දනු මුගුරු වලින් හිංසා කිරීමෙන් වළකින්න ඕන. සියුම් අවියාවද වලින් විනාශ කිරීමෙන් හිංසා කිරීමෙන් වළකින්නට ඕන. ලජ්ජී පව්කම් කරන්න ලැජ්ජ වෙන කෙනෙක් වෙන්න ඕන. දයාපන්නෝ සත්වයින් කෙනෙක් දයාව ඇති කෙනෙක් වෙන්න ඕන. සබ්බ පාන භූත හිතානුකම්පී විහෙරති. සකල ජීවී සත්‍යයන් කෙරෙහිම හිතවත් බවක් මෙත්සිතක් ඇති කෙනෙක් වෙන්න ඕන. දැන් අන්න එතනට එනකොට තමයි අපි මිනිස්සු වුණත්, අපි බෞද්ධයෝ වුණත්, අපි පන්සිල් ගත්තත්, නොගත්තත්, මට හානියක් වුණත්, මට හානියක් නොවුණත්, ඒකේ පවක් වුණත්, නොවුණත්, අපාය ගියත් නැතත්, ලෝකයා මොනවා කිව්වත්, නොකිව්වත්, ඇයි මම සත්තු මරන්නේ නැත්තේ? ඒ සත්තුන්ගේ ජීවිතය පිළිබඳව හැඟීමක් මට තියෙන නිසා. ඒ தත්ත්වයට මනස ප්‍රගුණ වෙනකොට තමයි වෙනතුනේ මෙතන එකපාරට යන්න පුළුවන් කියනවා නෙමෙයි. මේ පදනම තමයි විමුක්තියට උදා වෙන්නේ. කෙලස් නසන්නට උදා වෙන්නේ. අතුල පිරිසුදු වෙන්නට. සබ්බ පාපසකරණම් කියලා ආයෙ මොකටද සචිත්ත පරියෝදපණම් කියන්නේ? පව්කම් වලින් වැළකුණෙන් පස්සේ සිත පිරිසුදු වෙන්නේ නැද්ද? කුසල දහම් වඩනකොට සිත පිරිසුදු වෙන්නේ නැද්ද? ආයෙ වෙනම මොකටද සචිත්ත පරියෝදපණම් කියන්නේ? සිත පිරිසුදු කරන්නේ. ඒ පව්කම් වලින් වැළකීම් පමණින්ම පිරිසුදු වීම ප්‍රමාණවත් නැහැ කෙලස් නසන්න. අපිට ලෝකෙට හානි කරන්න තෝරන නම් ඉන්න පුළුවන්. අපිට ලෝකෙට යහපත කරන්න පුළුවන්. ලෝකෙට හානි නොකරපු පමණින්වත්, ලෝකෙට යහපත කරපු පමණින්වත් අපේ මනසේ අවිද්‍යාව සම්පූර්ණයෙන් තොර වෙන්නේ නැහැ.
එතනට ප්‍රඥාව අවදි කරන්නට ඕනේ මේ කරන්නේ කියන්නේ මොනවද කියලා. එනිසා තමයි අපි යමක් කරනකොට හෝ යමක් නොකරනකොට කුමක් සඳහාද මේක නොකරන්නේ කුමක් සඳහාද මේක කරන්නේ කියලා ඥාන සම්ප්‍රයුක්තව කරන්නට අපි සැලකිලිමත් වෙන්න. එහෙම නොවේ නම් ඉතින් අපිට පුළුවන් මොකක් හරි කූඩුවක් හදලා මිනිස්සෙක් අල්ලලා දානවා එකට හොඳට දොර වහලා තියනවා කන්න බොන්න ටික විතරක් ඇතුළට දෙනවා අවුරුදු 15කින් විතර එළියට අරගෙන නමස්කාර කරනවා. ඇයි? අවුරුදු 15ක් ඉවරයි කරන්නේ. ප්‍රාණඝාතයක් නැහැ, අදත්තාදානයක් නැහැ, කාමමිත්‍යාචාරයක් නැහැ, උදාවක් නැහැ, මොකුත් නැහැ. එහෙම කළාට තේරුමක් නැත්තේ එතන නොකර ඉන්නවා තමයි. කරන්න බැරි නිසා. කරන්න ඉඩක් නැති නිසා. ඒක සංවරය නෙමෙයි. දැන් අපිට මේ රටවල් වලට ආපහු ගා පැටලෙන්නේ ඔතන. අපිට හිතෙන්නේ ඒ දඬුවමට බය, නීතියට බය කරන්න බැරි නිසා මිනිස්සු දේවල් නොකරන හරි සංවරයි. හරි හොඳයි. ඒත් බෞද්ධයෝ හැටියට අනුන් ගැන විතර නෙමෙයි තමන් දිහත් ඔහොම බලන්නට පෙළඹෙනවා. අනුන් දිහා නම් ඉතින් එහෙම බලලා හරි ටිකක් හිතේ තනසීමක් ඇති කරගන්නේ කමක් නැහැ. ඒ තමන් දිහාම බලන්න ගත්තාම තමන්ගේ මුළු ප්‍රතිපදාවම අවුල් වෙනවා. ඇයි? මම වැරදි කරන්නේ නැහැනේ. මම හොඳ දේවල් කරනවානේ. දැන් ඉතින් හරිනේ. මෙහෙම යනකොට මම සෝවන් වෙයි. දැන් මේ වැරදි කරන්නේ නැතුව දැන් මේ හොඳ කරමින් ඔහොම යනකොට මම යම් දවසක රහත් වෙයි. වෙනතොත් මේක අනුන්ගේ මනස විතරක් නෙමෙයි මම මේ කියන්නේ මගේ අත්දැකීමෙන් කාලයක් පැවිද්දෙක් හැටියට මගේ මනසෙත් ඔය අදහස තිබුණා. මෙහෙම වචන වලින් පැහැදිලි වුණේ නැති වුණාට මම දැන් මේ සිල් රැකගෙන හොඳ දේවල් කරගෙන මෙහෙම යද්දී යම් කලකදී මම සෝවන් වෙයි. මම රහත් වෙයි. ඒක හරියට ආයතනයක වැඩ කරගෙන යනකොට નિયમિત વર્ષ ගාන පූර්ණ වෙනකොට ප්‍රොමෝෂන් එකක් හම්බෙනවා. නිවන එහෙම එකක් නෙමෙයි. නිවන කියන එක කෙලස් ධර්ම දැක දුබලකම් දැක ඒවායේ හේතු හඳුනාගෙන ඒවා වෙනස් කරන හැටි හඳුනාගෙන උත්සාහයෙන් වීරෙන් ක්‍රියාත්මක වෙමින් වෙහෙසිලා මහන්සිලා ක්‍රියාත්මක වෙලා ඒ දුබලකම් බැහැර කරන්න ඕනේ. මේක නැවත පුහුණු කරගෙන යද්දි තමයි අපිට ටික කෙලස් අඩු කරගෙන ගිහිල්ලා යම් දවසක සිත පිරිසිදු කරගන්න පුළුවන්. හොඳ ප්‍රඥාවක් අපිට තියෙන්නට ඕනේ. ඉතින් ඒ පිළිබඳව මම හිතන්නේ අපිට හවස කෙටි කාලයක් සාකච්ඡාවක් කරන්න ඉඩ තියෙනවා. ඒ නිසා ප්‍රඥාව ගැන අපි හවස කතා කරමු. දැන් මේ ඥාන සම්ප්‍රයුක්ත වෙන්න ඕන, ප්‍රඥාවෙන් යුක්ත වෙන්න ඕන කියනවා. මොකද්ද ප්‍රඥාව කියන්නේ? ඒක දන්නේ නැත්නම් ඒක ගොඩ නගන්න බෑ. ඒ නිසා අපි හවස ධර්ම සාකච්ඡාවේදී ප්‍රඥාව කියන්නේ මොකක්ද? මේ මනෝභාවය හඳුනාගන්නේ කොහොමද? ඒක අවදි කරගන්නේ කොහොමද කියන කාරණා අපි සවස් භාගයේ කතා කරමු. එතකොට මේ කාරණාවලින් වෙනතුන්ට ටිකක් දනවන්නට සිහි කරන්නට අපි උත්සාහ කළේ අපිට අඩුපාඩු නොකර සිටි පමණින් හොඳ දේවල් කළ පමණින්ම අපිට නිවන් දකින්නට ඒක ප්‍රමාණවත් වෙන්නේ නැහැ. කෙලස් නැසන්නට ඒක ප්‍රමාණවත් වෙන්නේ නැහැ. නිසා අපි ඥාන සම්ප්‍රයුක්ත වෙන්නට ඕන, ප්‍රඥාවෙන් යුක්ත වෙන්නට ඕන. යම් අපි යමක් නොකරනවා නම් ඇයි නොකරන්නේ කියලා දැනගෙන. යමක් කරනවා නම් ඇයිද කරන්නේ කියලා දැනගෙන. ඇයිද කරන්නේ කියලා දැනගත්තාම සමහරට අපි වැරද්දක් වෙන්න පුළුවන් කරන්නේ. හැබැයි ඒ වැරද්දක් කළා වුණත් මේක කුමක් සඳහාද කරන්නේ කියලා හරියට අපි දන්නවා නම් හේතුව ඵලය දන්නවා නම් යම් දිනක එතනට වරදින් නිදහස් වෙන්නට පහසුයි. වැරදිච්ච හැටි දන්නවා තමයි. වැරදුනේ කොතනද කියලා දන්නවා. තමන් පියවර තියන්නේ අඩිය තියන්නේ තමන්වත් නොදන්නා තැනක නම් අනුන් කිව්වා වෙනුවට නම් පය පැකිලා වැටුණන් පස්සේ වැටුනේ කොහොමද කියලා අහුවට තමන් දන්නේ නැහනේ. අරයා මෙහෙම තියන්න කිව්වා මම තිබ්බා වැටුණා. තිබ්බේ කොහෙද තිබ්බේ මොකටද කොතනද තිබ්බේ වැරදුනේ කොහොමද කියලා තමන් දන්නේ නැත්තම් කොහොමද හදාගන්නේ? එනිසයි බුදුහාමුදුරෝ දේශනා කරන්නේ පච්චත්තං වේදිතබ්බෝ විඤ්ඤෝහි. නුවණැත්තා විසින් තමන්ගේ නුවණින් අවබෝධ කරගෙනයි මේ ගමන යන්න ඕනේ. බුදුහාමුදුරුවෝ දෙසුවා තමයි. උන්වහන්සේ සර්වඥතා ඥානෙ අවබෝධ කරගෙන දෙසුවේ. හැබැයි බුදුහාමුදුරගේ සර්වඥතා ඥානෙ මට අවබෝධ කරගන්න පුළුවන්ද? මට නිවන් දකින්න පුළුවන්ද? ඒ බුදුහාමුදුරගේ සර්වඥතා ඥානෙ බුදුහාමුදුරුවෝ.
උන්වහන්සේ එකෙන් දේශනා කළා තමයි. උන්වහන්සේගේ සර්වඥ භාවය මම පිළිගන්නවා නම් මට ශ්‍රද්ධාවක් තියෙනවා, විශ්වාසයක් තියෙනවා. හැබැයි ශ්‍රද්ධා විශ්වාසය කොච්චර තිබුණා වුණත් උන්වහන්සේ දෙසූ දේ අවබෝධ කළ යුත්තේ කාගේ ප්‍රඥාවෙන්ද? තමන්ගේ ප්‍රඥාවෙන්. ඒ නිසා මේ වරද කරන්න එපා, මෙහෙම කළොත් මෙහෙම වෙනවා කියලා බුදුහාමුදුරුවෝ දෙසුවා. හැබැයි ඒක වැරද්දක් වෙන්නේ කොහොමද? ඒකෙන් වෙන වැරද්ද මොකද්ද? ඒක වරදක් වෙන්නේ ඇයි? මේව හඳුනා ගන්න නැත්තේ කවුරුද තමයි. එහෙම නැත්නම් බුදුහාමුදුරුවෝ දේශපු නිසා, මම බෞද්ධයෙක් නිසා, මමත් උන්වහන්සේගේ ශ්‍රාවකයෙක් නිසා, මම පන්සල් ගත්තු නිසා මමත් මේ වැරද්ද කරන්නේ නැහැ. එහෙම කලයි කියලා අපිට කෙලස් නසන්න ඒක උදව් වෙන්නේ. ඒක ඉතින් පොඩි අනුකරණයක් විතරයි. ඒක නිකන් භක්තියෙන් ඒ අනුව යාමක් විතරයි. ඉතින් ඊට පස්සේ අපි වෙනත් ආගමක පවුලක උපන්නොත් ඊළඟාත්මේ මොකද වෙන්නේ? අම්මා තාත්තා කියනවා දෙවියන් වහන්සේ තමයි ලෝකෙම මේක තමයි සත්‍ය. ඊට පස්සේ අපි මේ විදිහට යනවා. බුද්ධ ආගමේ පවුලක උපන්නන් පස්සේ බුදුහාමුදුරුවෝ මෙහෙම දේශනා කළා පන්සලට යන්න ඕන, වඳින්න ඕන, සිල් ගන්න ඕන කියවම අපි ඒ ටික කරගෙන යනවා. වෙනත් ආගමක උපන්නන් පස්සේ අපි ඒ පුංචි කාලේ කියලා දෙන්නේ කරනවා. එතකොට අර සමාජයෙන් පෙන්නන දේ ඇබ්බැහිය මත, හුරුව මත, සමාජ සම්මතය මත පමණක් අපි දේවල් කරන්න පුරුදු වුණායින් පස්සේ අපිට බොහෝ විට වරදින්නට පුළුවන්. අපිට ඍජුව නිවන් මඟ යන්නට බෑ. මොකද සමාජය කියන්නේ හැම විටම අපිට නිවැරදි මඟ පෙන්වන නිවැරදි සාධකෙ නෙමෙයි. ඒ නිසා තමයි බුදුහාමුදුරුවෝ කාලාම සූත්‍රය දේශනා කරන්නේ පොතේ තිබ්බ පමණටම. දැන් මේකත් සමහරු වැරදිකට විදිහට අර්ථකථනය කරනවා. පොතේ තියෙනවා පිළිගන්න එපා, ගුරුවරයා කිව්වට පිළිගන්න එපා. ඒක මොනවද පිළිගන්නේ? පොතේ තිබ්බට පිළිගන්න එපා කියලා නෙමෙයි කාලාම සූත්‍රය දේශනා කරන්නේ. මොකද්ද? පොතේ තිබ්බ පමණට. මේ පමණට කියන වචනේ වැදගත්. ඇයි? ඒ පොතේ තියෙන එක විතරක්ම සාධකය කරගෙන පිළිගන්න එපා. තව පැතිවලින් විමසන්න. තමන්ගේ ප්‍රඥාවෙන් විමසලා බලන්න හේතුඵල වශයෙන්. ඒතර පරම්පරාවේ ආපු පමණට ඒක විතරක් සාධකය කරගන්න එපා. තමන් ප්‍රඥාවෙන් සිතලා විමසලා තව ගොඩක් සාධක ගොනු කරලා බලන්න. මේ විදිහට එකක් මත පමණක් එල්බ ගන්නට එපා. මේක හොඳයි කියන සම්මුතිය මත පමණ එල්බගෙන හොඳ දේවල් කළාට තේරුමක් නැහැ. මේක නරකයි කියන සම්මුතිය මත පමණක් එල්බගෙන නරක දේවල් වලින් වැළකුණාට ප්‍රමාණවත් නැහැ. කෙලස් නසන්නට නම්, නිවන් දකින්නට නම්, භව ගමන නිමා කරන්න නම්, සිත පිරිසිදු කරන්න නම්, ප්‍රඥාවෙන් සිත පිරිසිදු වෙන්නේ, ප්‍රඥාව අවදි කරන්න නම් මේක වැරද්දක් වෙන්නේ ඇයි? මේක වැරද්ද මොකද්ද? ඒ වැරද්ද ගොඩනගෙන සාධක කොහොමද? ඒකෙන් වළකින්නේ කොහොමද? ඒකට මම කරන්න ඕන මොනවද? මේ ටික හරියට දැනගෙන කටයුතු කරනවා නම් කවුරු කොහොම අභියෝග කළා? දැන් තව කෙනෙක් කිව්වොත් එහෙම තමුසේ වැරදි කියලා ඕක කරන්න නැතුව හිටියට ඕක හොඳ කුසලයක් නේ. කිව්වොත් අපට පසුතැවීමක් ඇති වෙන්නේ නැහැ. ඇයි? අපි දන්නවා මේක වැරද්දක් වෙන්නේ මෙන්න මේ නිසායි. මම මේක නොකරන්නේ මේ නිසායි. අපි හොඳ දෙයක් හැටියට දීර්ඝ කාලයක් කරගෙන යන දෙයක් කවුරු හරි කිව්වොත් එහෙම මේ දීර්ඝ කාලයක් හොඳයි කියලා කරලා තියෙන මහා අපරාධයක් නේ කියලා කිව්වොත් එහෙම අපිට මොකද වෙන්නේ? එතකොට අපි කඩා වැටෙනවා. කඩා වැටෙන්නේ නැතුව ශක්තිමත් වෙන්න නම් අපි දැනගන්න ඕනේ මේක හොඳයි කියන්නේ ඇයි? මේක හොඳ උනේ මොකක් නිසාද? මොන පදනමක් මතද? ඒක පුහුණු කළේ මොන හේතුවක් ඇතුවද? මොන පරමාර්ථයක් ඇතුවද? මේවා ගැන අපිට පැහැදිලි නිශ්චයක් තියෙනවා. අන්න එතකොට අපිට ප්‍රඥාව අවදි කරන්න පුළුවන්. සබුදුහාමුදුරු දේශනා කරනවා සසරින් ගෙන ආපු කුසල අකුසල ධර්මයන් භුක්ති විඳින්මින් සමාජ සම්මතයත් එක්කලා රුචි අරුචිකම් එක්කලා අවුරුදු 100ක් අපි ජීවත් වුණත් ඒ ජීවිත මිනිස්සෙක් හැටියට උසස් ජීවිත කියලා අර්ථවත් කියලා හංගින්නට පුළුවන් කමක් නැහැ. එක දවසක් ජීවත් වුණත් කමක් නැහැ. ජීවිතය පිළිබඳව, ලෝකයේ පිළිබඳව මේ ක්‍රියාත්මක වෙන හේතුඵල ධර්මතාවය ප්‍රඥාවෙන් දකිමින් තේරුම් ගනිමින් ජීවත් වෙන්නට අපි වෑයම් කරනවා නම් එතන මනස වැඩෙනවා, ප්‍රඥාව වැඩෙනවා. ඒ ජීවිතය අර්ථ සම්පන්නයි කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කළේ. එවනම් දැන් දහවල් වෙලා තියෙන නිසා බුද්ධ පූජාවක් පවත්වන්නට කාල වේලා ඉතිරි වෙන්නට ඕන. අපේ මෙසේ කටයුතු කරන්න ප්‍රඥාව අවදි කරගන්නේ කොහොමද? ප්‍රඥාව හඳුනගන්නේ කොහොමද කියන කරුණු හවස ධර්ම සාකච්ඡාවෙන් සාකච්ඡා කරමු. මෙතෙක් වේලා අපි විනාඩි 45ක් විතර ධර්ම කරුණු වලට යොමුකම් දුන්නා. ධර්ම ශ්‍රවණය කළා. ඒ තුළින් සිදු කරගත් සියලු කුසල ලෝසසුන් රත්නා දෙවියන්ට, මේ පරලෝකීය ඥාතීන්ට, අප හැම දිනකටම බුදුපසේ බුදුමහරහතන් වහන්සේ නිවී සැනසී පැමිණ වදාළ උතුම් නිවනින් සැනසීමක් පිණිසම
හේතු වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ආකාසට්ඨා ච භුම්මට්ඨා දේවානාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිत्वा චිරං රක්ඛන්තු ශාසනං ආකාසට්ඨා ච භුම්මට්ඨා දේවානාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිत्वा චිරං රක්ඛන්තු දේශනං ආකාසට්ඨා ච භුම්මට්ඨා දේවානාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිत्वा